දාපන් නැත්තම්. ඩ්‍රිල් ටීම් කියයි කවුත් අපේ රැප් අසනීපයි. වෙස්නා හිව කඩ දෙන දැනු දීමයි. වරෙන් ඇවි බෝකව ගනින් අපේ උණ පිළිගනි වේදිකාවේ ඔබාම තන. බෝ මානසිකව වහයා ඒ උඹ ගුරුවර නීති හදන්නේ මම පායේ ඉසුරු පායේ රැප් ජනපති මම කියන්න ඕනද ආයේ ආයේ. 2007 පටන් ගත්තේ ලියන්න රැප් බුක්ස් කවු මුලදී නම් කිව්වේ අපෝ මචං. ආ කියපන් මෙන්න අපේ රැප් කට කල හැදියන් කරපන් බං අලුත රැඳේ දුන් වදන් සිත් පවලයේ කිමි දෙන ලැබූ අරන් දැනු සමුදායේ. උඩ ගියත් උඹ පාර වගේ හයේ අපි මේව පටන් ගති නවක යන අයේ. හවය ප්‍රතිඵලය කපුට සහ කලය හා මානසික දැනගනි පරතරය ආදරය සිංහල සියදෝරි රැප් බයිසිකලය. අපිටම දිස්ත මල්ලි නකදී පුසි උඹ හැප්පුණොත් නම් ගුටි කනවනේ මට හම්බුනොත් නම්. හැංගි පුත්තෝ හැංගි යෝ. Drill team දුවපියෝ දුවපියෝ දු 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 දුවපියෝ දුවපියෝ මල්ලි දු දු දුවපියෝ. දුවපන් මාව දැක්කොත් පාරේ D.I.G මමයි hip hop පොලිසියේ කරපන් සිංහල රැප් වලට ගරු නැත්තන් දානවා අතේ නඩුවපන් මාව දැක්කොත් පාරේ D.I.G මමයි hip hop පොලිසියේ කරපන් සිංහල රැප් වලට ගරු නැත්තන් දානවා අතේ නඩුව. ගම රළ නම දාන බොරු මාල රැප් වදන් දුන්නට දොරටු පාල වෙස්නා හිව වදන් කලිඟ මාග පහන් පිටි චරිත හමුවේ රතු හාල. මම මානසි මට මාරකි කන උඹලා ඔලු වගේ නාරම්බි මරණව වදන් අනු එකේ සාහසි අරුණ රැප් වරුණ රැප් නරුම ජී. උඹ දිස්නේ කවුද දැන් මේ බැටරි කතාව නම් හෙළ රැප් චක්‍රවර්ති දන්නෝ දන්නේ කවුද වසවර්ති උඹ දුන්නේ ඇමතුම මට ගැලපෙද්දි. සමහරු හැසිරෙන්නේ වගේ ටීයි උඹ රැප් මට නම් හරිම කුජීතයි. මලි අපි දැන් මේ කන්නට ගියයි ඒ ගී අමරණීයයි අද්විතීයයි. අලි බබයි බොරු 40යි වගේ හින්දි සින්දු වල මෙලඩි උස්සන්නේ කොටට කොටේ ජැක්සන් හුඩ පැන්නට කරපියන් ගඩි ගැන අහලා තියෙනවද? You don't need no drugs to be a rap star. පිටි මුටේ ගන්නව කවුද මේ ගැන්ග්ස්ටර්? රැප් අවදි කළ ගැහුව දවුල අපි අපේ ගමනේ මොකද යාළු අවුල දික්කල කාලගෝල කල්ලි හවුල සහයෝගය නැති අම්මගේ පවුල රටම කියයි අපි ගැන ගුණ බස් ඇයි උඹලගේ ප්‍රතිවිරුද්ධ අදහස් කරපන් අපි වගේ තව වෙනසක් වෙය තරඟයක් යාළු ඒකයි වැදගත්. මම රාවණ නෑ වයි වාරණ වෙස්නා හිව රැප් අතිවාරම හොමි උඹ ෆේ දුර්වලයි ගැනීම් ඕන ඒ ප්ලස් අහපන් රිල් ටීම්. හෙන්රික් ලමාට දෙමළ පුළුවන්ද කොපි කළාට නුඹ කෙන්රික් වෙනවද? හරක් හතරගේ වයස නුඹට බැඳලා ළමයි කීයක් ඉන්නවද? ජමේකා නෙමෙයි මේවා ලංකාවට ගරු කරපන් නැත්තම් පළ පිට රට. කනවනේ හාවොත් naughty dog මේ රට. අපේ සිංහ නාද නුඹේ කොටි කෙඳිරිය පැනලා ගියා රෙෆියුජි කියන් එංගලන්තෙට. ආයුබෝවන් උඹලගේ ආයු කොටයි වන් කිව්වා වගේ කොළඹ වීදි වල දුවපන් දැන් කට විතරයි ජීවත් වෙන්නේ හීන එක. අපි හැමදාම වෙස්නා අංක එක. රැප් හිතේ ඇති වුණු සල්ලි දැක මග ඉඳි රැප් මට ලැබි වුණු කිරි බොන වයසේදී මොක වුණත් ලොකු නෑ රැප් වල මට එල්ල සීමා නෑ කොක වැදෙනකොට මම සිංහල උඹ සුපර්මෑන්. මොන උඹලා අතීතය අපි තමයි උත්තම උඹේම රැප් උඹේම කතන්දර. ඇයි යාළුවේ මට ඉන දීපන්කො පාඩුවේ. එකට ඉඳන් මාව කපපු යාළු උඹලා තමයි සයිෆර් එකේ කිව්ව මාළු. පඳුරට ගැහුවොත් රැපර්ස්ලා සිය පොළවට සිය පොළවට. වරෙන් ගල් කිස්සට කරගන්න සින්දුවක් යන්න සල්ලි නැතන් දෙන්නම් බස් එකට. බොයි හල් සිටියේ ශාලා කඩෙන් රැප් බර හිප් හොප් වචනෙට ස්පෙලිංස් දන්නවද? උඩ රට සුදට විකුණුවේ කොළඹට එන්නද නම ස්මෝකානි බිව්වා බාර් එකේ දොර කොඩ වනේ කො උඹේ සල්ලි රට ඉඳ යවනවනේ ඇඳුම් පුරවල ගෝනි ගෝනි snap back high tops branded watch එක. Gucci පිට කොටුවේ 150ද මගේ ලලයි මටම නෙලයි.. වැඩිය දැඟලුවොත් ඉටලිම යයි. පිට රට බෝතල් නෑනේ අද රැට. ඒ නිසා උඹ එන්නේ නෑනේ මේ පාර. කියවයි ලොකු සීන් හැමදාම. උඹේ කයිවාරු බැර නෑනේ කිසිදාක. යාළුවේ ගරු කරේ මම පොඩි කාලේ. දැන් මටම හිනා උඹව දැක්කම පාරේ. මේ ලොකු අපි සෝලෝ නෙමෙයි වෙස්නා සේනාව මගේ පිටිපස්සේ. දුවපන් මාව දැක්කොත් පාරේ D.I.G මමයි හිප් හොප් පොලිසියේ. කරපන් සිංහල රැප් වලට ගරු නැත්තන් දානවා අඩේ නඩුව. මාව දැක්කොත් පාරේ D.I.G මමයි හිප් හොප් පොලිසියේ. කරපන් සිංහල රැප් වලට ගරු නැත්තන් දානවා අතෙන් නඩු. Bone Manasik, Loco, West Nile. තමන්ගේ පාඩුවේ තමන්ගේ වැඩක් කරගෙන ඉද්දි කකුලෙන් අදින එක කොනික් වෙන එක පුරුද්දක් වෙලා. පොඩි මල්ලිලාට සින්දුවත් ආපු පළියට මේ තත්ත්වෙට එන්න බෑ මල්ලි. කැප වෙලා. අයියලාට හැසිරියා. Drill Team Vesnahiwa 62992 කොල්ලෝ. අපේ රියැලිටිය දුකක් වෙද්දි උඹලගේ ෆැන්ටසිය උඹලට සැපක්. 44 රාජධානිය Chinti BK Killer B Raj and Illinois baby K Mac GOA Kaiser Phil T Clips Mob Ghetto Boys CMB Connection Smokey yo Ayo Mortukollo 44 Kalliya Gong Team. පාඩුවේ හිටපන්. දිත්තල කාලගෝල කල්ලි හවුල සහයෝගය නැති අම්මගේ පවුල. Drill team, drill team, දුවපියෝ දුවපියෝ දු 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 දුවපියෝ..